ग्रामीय निवास सह इदिगिरीम हा गोडनगली द्रव्य कर्मांत प्रवर्धन राज्य अमात्यांशे हा अनुबद्ध आयतनयन ही तेवन कार्तव संधा वू प्रगति समालोचनेट नागरिक संवर्धन हा निवास अमात्यवर्या लेस एक्वेमनुई अग्रामात्यवर्या मे बाव संधान कले යනුව මේ වන විට පාඩු ලබන ආයතන ලබන වසරේදී ලාභ ලබන ආයතන ලෙස පරිවර්තනය කර ගැනීම කෙරෙහිද සියලු නිලධාරින්ගේ අවධානය යොමු විය යුතු බවද අග්‍රාමාත්‍යවරයා විසින් එහිදී අවධාරණය කර තිබෙනවා මෙම අභියෝගාත්මක කාලය තුල ව්‍යාපෘති අඩපණ වීමට ඉඩ නොදිය යුතු බව ප්‍රකාශ කළ අග්‍රාමාත්‍යවරයා සාකච්ඡා මාර්ගයෙන් කඩිනම්ව අවශ්‍ය තීරණගෙන නීත්‍යානුකූලව අදාළ කාර්යයන් නිසි පරිදි අවසන් කිරීමට කටයුතු කළ යුතු බවට එහි පැමිණි නිලධාරින් වෙත උපදෙස් ලබා දෙනු ලැබුවා තවද ඉදිකිරීම් සහ ආනයනය කරන අමුද්‍රව්‍ය වල තත්වයේ නිවැරදි විය යුතු බවත් නිවැරදි තත්වයෙන් යුතු අමුද්‍රව්‍ය ආනයනය කිරීමට ආනයන කරුවන්ට මඟ පෙන්වීම වැදගත් බවත් අග්‍රාමාත්‍යවරයා එහිදී අවධාරණය කළ බවයි අග්‍රාමාත්‍ය කාර්යාලය සඳහන් කළේ මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න